අපි අද කතා කරන්න යන්නේ කොහොමද Bybit කියන exchange එකේ නැත්නම් cryptocurrency trading කරද්දී අපි use කරන Bybit කියන exchange එකේ account එකක් හදාගන්නේ කොහොමද කියන එක ගැන. හරි මුලින් මම Bybit කියන account එක ගැන පොඩ්ඩක් කියලා ඉන්න. ඔයාලට මේ exchange එක ගැන විස්තර හොයාගන්න යන්න පුළුවන් coin market cap කියන site එකට. coin market cap site එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් exchanges යටතේ තියෙනවා Bybit කියන exchange එක තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ranking list එකේ 6 වෙනි තැන. විශේෂයෙන් මේ Bybit කියන exchange එක අපි වීඩියෝ එකක් කරන්න හදුනේ. සමහර රටවල් තියෙනවා මේ Binance කියන exchange එක ඇතුලේ අපිට futures trading කරන්න දෙන්නේ නැහැ. ලංකාවෙන් පිටරට ගියපු කට්ටිය ගොඩක් ඉන්නවා. ඉතින් ඒගොල්ලොන්ට මේ futures trading කරන්න මේ Bybit කියන platform එක නැත්නම් මේ Bybit කියන cryptocurrency exchange එක use කරන්න පුළුවන්. එතකොට මම මුලින්ම මේ Bybit exchange එකට අදාළ app එක ගන්න app store එකට යනවා. ඔයාලා Android phone එක use කරන්නේ ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා ඔයාලා type කරන්න Bybit කියලා. හරි Bybit කියලා ඔයාලා type කරපුවාම ඔයාලට එනවා මේ app එක. ඔයාලට බලා ගන්න පුළුවන් මේ කළු පාට පසුබිමක සුදු පාටින් තියෙනවා Bybit කියලා. ඒක ඔයාලට ගන්න පුළුවන්. right මම දැන් download වෙන්න දාලා තියෙනවා Bybit app එක. right ඊට පස්සේ පුළුවන් අපිට මේක open කරගන්න. right ඊට පස්සේ ඕගොල්ලොන්ට මේ වෙද්දිත් already Bybit account එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ login now කියන එකට යන්න. අපි අද කතා කරන්නේ Bybit account එක හදන විදිහනේ. ඒතර අපි යන්න ඕන මේ sign up කියන එකට. ඔයාලට පුළුවන් මෙතන sign up කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට එනවා මේ විදිහට option කිහිපයක්. ඔයාලට පුළුවන් email එක use කරලා ඔයාලට account එකක් හදාගන්න පුළුවන්. නැත්නම් ඔයාගේ mobile number එකට ඔයාලට පුළුවන් account එකක් open කරගන්න. නැත්නම් තව option එකක් දීලා තියෙනවා Gmail එකට account එකක් open කරගන්න. මම මෙතනදී කරන්නේ මේ Gmail එකට account එකක් create කරගන්න. right මගේ Gmail account එක මෙතන තියෙන email කියන එක ළඟ මම type කරගන්නවා. right ඊට පස්සේ මට පුළුවන් ඊට පස්සේ මම මේ මගේ Bybit account එකට password එකක් දාගන්න. එතකොට මෙතනදී විශේෂයෙන්ම ඔයගොල්ලෝ password එක use කරද්දී password එක අනිවාර්යෙන් අකුරු 8කට වැඩි වෙන්න ඕන. අනිවාර්යෙන් එක අකුරක් ඔයගොල්ලෝ capital letter එකක් දාගන්න ඕන English. right මම මෙතනදී password එකක් දාගන්නවා. ඔයගොල්ලෝ මෙතනදී password එක දාද්දී අනිවාර්යෙන්ම අකුරු 8කට වැඩි වෙන්න ඕන සහ අනිවාර්යෙන් මෙතන English letter සහ numbers ඇතුළත් වෙන්න ඕන. ඊට අමතරව ඔයගොල්ලෝ මෙතන password use කරද්දී English capital අකුරකුත් අනිවාර්යෙන්ම add කරගන්න ඕන. ඊට පස්සේ මම මෙතනදී දෙන sign up කියන බටන් එක දෙනවා. එතකොට ඔයගොල්ලෝ එතනින් ඔයගොල්ලොන්ට එනවා මේ විදිහේ puzzle එකක් හදන්න. හරි puzzle එක හරියට create හදාගන්න. ඊට පස්සේ ඔයාලට එනවා email එකට verification code එක. ඔයගොල්ලෝ ඊළඟට ඔයාලගේ Gmail එකට ගිහිල්ලා ඒ verification code එක ගන්න. right ඔයාලට verification code එකක් එනවා මෙන්න මේ විදිහට Bybit කියන එකෙන් තමයි ඔයාලට mail එක එන්නේ. ඔයා මේකට ගිහිල්ලා ඔයාගේ verification code එක ඔයා copy කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනට ඇවිල්ලා ඔයාගේ verification code එක මෙතන type කරගන්න. ඊට පස්සේ මම මේ විදිහට type කරගත්තට පස්සේ මගේ account එක successfully create වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකේ තියෙන KYC verification එක කරන්න. අනිවාර්යෙන්ම ඔයාලා දන්නවා cryptocurrency exchange එකක් ඇතුලේ ඔයාලා අනිවාර්යෙන් account එකක් create කරන්න යනවා නම් අනිවාර්යෙන්ම මේ identity verification එක නැත්නම් KYC එක අනිවාර්යෙන් ඔයගොල්ලෝ කරන්න ඕන. right ඔයගොල්ලොන්ට KYC verification එක කරන්න පුළුවන්. මෙතන වම් පැත්තේ උඩම තියෙන ඔයාලගේ profile එක. profile එකට ගිහිල්ලා ඔයාලට තියෙන්නේ identity verification කියන එකට යන්න. right එතනින් ගියාට පස්සේ level 1 verification එක ඔයාලට කරන්න තියෙනවා. එතන ගිහිල්ලා ඔයාලට verify now කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට country එක තෝරන්න එනවා. එතනදී මං ශ්‍රී ලංකා කියලා දෙනවා. ඔයා පිටරටක ඉන්නවා නම් මෙතනදී ඔයා දෙන්න ඕන ඔයා දැනට ඉන්න country එකේ නම. එතකොට උදාහරණයක් ඔයා ඉටලි වල ඉන්නවා නම් ඔයාට ඉටලි කියලා ඔයාගේ country එක තෝරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට option කිහිපයක් දෙනවා ඔයාගේ ID verification එක කරන්න. ID card එකක් නැත්නම් passport එකක්
නැත්තම් ඩ්‍රයිවිං ලයිසන් එක නැත්තම් රෙසිඩන්ස් පර්මිට් එකකින් ඔයාට පුළුවන් මේ වෙරිෆිකේෂන් එක කරන්න. ඔයා ශ්‍රී ලංකාවල ඉඳලා පිටරටකට ගියපු කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ පාස්පෝර්ට් එක ඔයාලා යූස් කරන්න. මම මෙතනදී කරන්න යන්නේ මගේ ID එකට වෙරිෆිකේෂන් එක කරන්න. මම මෙතනදී ID කාඩ් කියන එක සිලෙක්ට් කරගෙන next කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ID upload requirement ටිකක් එනවා. අනිවාර්යෙන් මේකට ඔයා original document තමයි දාන්න ඕන. ඊට පස්සේ ඔයා ID එකේ ෆොටෝ එකක් ගනිද්දී අනිවාර්යෙන්ම ඒක ඔයාගේ ස්ක්‍රීන් එකේ මිල් එකට වෙන්න ගන්න සහ ලොකුවට බෑග්ග්‍රවුන්ඩ් එකක් තියන්න යන්න එපා. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ගයිඩ්ලයින්ස් ටිකක් තියෙනවා. ඒවත් පොඩ්ඩක් කියවලා බලන්න. රයිට් ඊට පස්සේ මම මේ ගයිඩ්ලයින්ස් ටිකට පස්සේ තියෙන next කියන බටන් එක ක්ලික් කරනවා. ඔයාලට සමහර විට ඔයාගේ Bybit account එක මුලින්ම ගන්න නම් ඔයාට ඒ access කරන කැමරාව මොකද ID එකේ ඔයාට ෆොටෝ එකක් ගන්න ඕන වෙන නිසා. එතනින් ඕකේ දුන්නට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ID document සහ selfie එකක් තමයි ඔයාට ඕන වෙන්නේ. එතනින් මම continue කියන බටන් එක දෙනවා. ඊට පස්සේ එතනින් දෙනවා select country where your ID document was issued. right ඒකට අනුව ඔයා දැන් ඔයා ලංකාවේ කෙනෙක් නම් ඔයා ශ්‍රී ලංකා කියන එක තෝරන්න. ඊට පස්සේ ඔයා යූස් කරන්න යන ඩොකියුමන්ට් එක මොකක්ද කියන්න මෙතනින් තෝරගන්න මම ID කාඩ් කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකෙන් ඔයාගේ ID කාඩ් ෆොටෝ එකක් ගන්න. ඔයා මුලින්ම කරන්න ඕන ID එකේ ෆ්‍රොන්ට් ෆොටෝ එකක් ගන්න එක. right ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ විදිහට ෆොටෝ එක ඔයාලට ඇටච් වෙනවා. මේකෙදි මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට රීටේක් ෆොටෝස් කියන එක ගිහිල්ලා ඔයාලට නැවත පාරක් උත්සාහ කරන්න පුළුවන්. document is readable දෙන්න. right මම එතනදී මේ බටන් එක ක්ලික් කරනවා. document is readable කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට ID එකේ back side ෆොටෝ එකක් ගන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඊට පස්සේ මේ විදිහට ෆොටෝ එක අපිට පේනවා. මෙතනදිත් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයා කැප්චර් කරගත්ත ෆොටෝ එකේ ඔයාට මේ ෆොටෝ එක රීටේක් කරගන්න පුළුවන්. right මට හිතෙනවා මේ ෆොටෝ එකේ මට ප්‍රශ්නයක් නැහැ කියලා පේනවා. ඊට පස්සේ මම මෙතනින් ඉස්සරහට යන්න document is readable දෙනවා. ඊට පස්සේ ඔයාගේ document එක මේ විදිහට upload වෙනවා. මේ process එකට සාමාන්‍යයෙන් තප්පර 5ක වගේ කාලයක් යනවා. ඔයාගේ document එක submit වුණාට පස්සේ ඔයාට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි යනවා selfie verification එකට. right ඔයාට වැටලා තියෙනවා ඔයාගේ document ටික හරියට submit වුණා නම් ඔයාට වැටලා තියෙනවා identity document submitted කියලා. ඊට පස්සේ අපි selfie verification එක කරන්න යනවා. ඒකට මේ interface එකේ continue කියන button එක මම දෙනවා. ඊට පස්සේ මේ විදිහට ඔයාට ලැබෙනවා එකක්. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මේ මැද තියෙන round මැදට ඔයාගේ phone එක move කරලා මේ round මැදට ඔයාගේ මූණ ගේන්න. right ඊට පස්සේ ඔයාට හරියට ස්කෑන් කරාට පස්සේ ඔයාගේ ෆේස් එක processing වෙනවා. ඊට පස්සේ ඔයාට verification එක වුණාට පස්සේ මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එනවා. selfie under review කියලා. ඉතින් ඔයාගේ selfie verification එක කරද්දී අනිවාර්යයෙන්ම ඔයාගේ මූණ පැහැදිලිව තියෙන්න ඕන. sunglasses දාලා headphone දාලා ඔයා ඒ විදිහට selfie verification එක කරන්න එපා. බොහෝ දුරට වෙන්නේ නැති වෙයි. තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. සමහර කට්ටිය ID එකේ ෆොටෝ එකට වැඩිය ගොඩක් රැවුල වාගෙන හිටපුවාම වෙරිෆිකේෂන් එක වෙන්නේ නැහැ. එතනදී මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඒක වෙනස් කරගන්න වෙනවා. ඊට පස්සේ මේ වෙරිෆිකේෂන් එක කරාට පස්සේ වෙරිෆිකේෂන් කම්ප්ලීට් කියලා මේ විදිහට ඉන්ටර්ෆේස් එකේ පෙන්නනවා. ඔයා වෙරිෆිකේෂන් එක කරාට පස්සේ ඔයාට බලන්න පුළුවන් මේ විදිහට level 1 වෙරිෆිකේෂන් එක verified කියලා වැටෙනවා. right එතනදී ඔයා සාර්ථකව ඔයාගේ document submit කරලා ඔයාගේ වෙරිෆිකේෂන් එක හරියට කරලා තියෙනවා. එතකොට ඔයාලගේ ID වෙරිෆිකේෂන් එක සක්සස්ෆුල් වුණාට පස්සේ ඔයාගේ ID වෙරිෆිකේෂන් verified කියලා වැටෙනවා. right ඉතින් මේකත් Binance එක වගේම තමයි ඔයාලට පුළුවන් මේකෙදි ට්‍රේඩින් කරන්න. Binance එකට දාලා futures trading කියලා තියෙන එක ඔයාලට මෙතනදී දෙන්නේ මේ platform එකේදී derivatives කියලා. right එතකොට Binance එක වගේම තමයි මේකෙත් ඔයාලට cross isolated දාන්න පුළුවන් leverage adjust කරලා ඔයාගේ trading ඔයාට මේ platform එක තුලේ trade කරන්න පුළුවන්. එතකොට spot trading වලට යනවා නම් අපිට මෙතන trades කියලා තියෙනවා.
එතකොට ඔයාලගේ වොලට්ස් බලාගන්න ඕනම් Binance එකේ වොලට් කියලා තියෙන එක මේකේ තියෙන්නේ Bybit exchange එක ඇතුලේ තියෙන්නේ asset කියලා. right එතකොට මේ විදිහට ඔයාලගේ වොලට් බලාගන්න පුළුවන් ඉන්ටර්ෆේස් එක. මේකෙත් funding, spot, derivatives, USDC කියලා වොලට් හතරක් තියෙනවා. Binance එක වගේම තමයි. නමුත් Binance එකට වැඩිය සමහර options වෙනස් වෙලා තියෙනවා. එතකොට ඔයගොල්ලෝ futures trading කරනවා නම් මේ derivatives කියන wallet එකට ඔයාගේ තියෙන fund එක දාගන්න ඕන. spot trading කරනවා නම් spot කියන කැතුලේ ඔයාගේ fund එක දාගන්න ඕන. Binance එක වගේම තමයි මේ විදිහේ interface එකක තමයි ඔයාට මේකෙදි trade කරන්න තියෙන්නේ. ඊට අමතරව ඕනම coin එකක market එකක් බලා ගන්න පුළුවන් මේ විදිහට. right. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් නැවතත් අපි හමු වෙමු. ඔයාට මේ cryptocurrency trading සහ Binance සම්බන්ධව ඉගෙන ගන්න ඕන නම් අපේ පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් තියෙනවා. ඔයාලට WhatsApp group එකට join වෙන්න පුළුවන්. සහ cryptocurrency trading වලට අලුතෙන් ආපු අයට අපේ තියෙන playlist එකක්. ඔයාත් මේ cryptocurrency trading සම්බන්ධව හොයන කෙනෙක් නම් අපේ Peoeye YouTube channel එක subscribe කරලා තියාගන්න.